මේ කරුණා ෂර්ට් සෙන්ටර් එකේ මේ දවස් ටිකේ ඉල්ලුම වැඩිම අයිටම් මේක. අපේ කලින් තිබ්බ ටී-ෂර්ට් ෆ්‍රොක් එක. එතකොට මේකේ ලස්සන කලර් සෙට් එකක් එක්ක ඩිසයින් මේ ප්‍රින්ට් එහෙම පොඩ්ඩක් මාරු කරලා තියෙන්නේ. මේ ලස්සනම කලර් සෙට් එකක්. මේ සුදු කොට ගවුමක් තට්ටු සයිස් තියෙන ලස්සන කලර් සෙට් එකක් තියෙනවා. මිටියෙන් මිටිය හැමදාම කියනවා වගේ මේ වගේ ඩිසයින් වෙනස් වෙනවා. සුදු බෑග්ග්‍රවුන්ඩ් ටිකක් වේගෙන් යන ෆ්‍රොක්. මේ බ්ලවුස් එකත් එහෙමයි. මේ අලුත් අයිටම් එකක්. ලස්සන කලර් සෙට් එකක් තියෙන අයිටම් එකක්. එතකොට සයිස් සෙට් එක තියෙන්නේ මේ වගේ 100%ක් මේවා තොග විතරයි දෙන්නේ. ගෝල්ඩ් එකෙත් උර පටි ගවුම මේ විදිහට කලර් සෙට් එකක්. මේ සුදු එම්බොයිඩර් බ්ලවුස්, සුදු ඔෆ් වයිට් දෙකම. එතකොට ගෝල්ඩ් එකේ මේක 3 ක්වාඩ් එකක්. ඊට අමතරව උරපටි මේක ලස්සන මේක පිටෝන් ලස්සන ගවුමක් මේක. ඒකත් වයිට් බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මේ විදියට. මේකේ කලර් සෙට් එක මෙහෙම මෙහෙම මිටියෙන් මිටිය වෙනස් වෙනවා. ලස්සන ගවුම් බ්ලවුස් ස්කර්ට් හැමදේම අලුත් වෙලා තියෙනවා. ඕගොල්ලොන්ට ගන්න පුළුවන් හෙට ඉඳලා මේවා. මේ පිටකොටුව මැලිමන් වීදියේ නොම්බර් 120 කරුණා ෂර්ට් සෙන්ටර් විතරමයි.